සුබ දවසක් මගේ යාළුවෝ හැමෝටම. ඔන්න අදත් ඔයගොල්ලෝ එකතු වෙන්නේ පැතුම් ක්‍රියේෂන් YouTube channel එකත් එක්ක. ඉතින් අද මම කතා කරන්න යන්නේ ඔයගොල්ලොන්ට මම හැමදාම DJ beat free දෙනවා. ඉතින් තුන් පාරක් මම මේ වගේ DJ beat free දුන්නා. අදත් ඒ වගේ free sample වගේක් දෙන්න යන්නේ. මේවා ගොඩක් වැදගත් වෙන්නේ Whatapp ඩිසයින් කරන කට්ටිය ඉන්නවා මේ FL Studio යොදාගෙන ඔය ගෙදර හදන කට්ටිය ඉන්නවා. නැත්තම් ඔය අපි මිලදී ගන්න Whatapp එකට අවශ්‍ය ටෝන් හොයන කට්ටිය ඉන්නවා. අන්නේ කට්ටියට ගොඩක් මේක වැදගත් වෙයි. මං ගාව තියෙන ගොඩක් ඔය ෂෝ වලට ප්ලේ කරන ටෝන් ගොඩක් තියෙනවා මං ගාව. ඉතින් ඒවා ටික ටික මම ඔයගොල්ලන්ට දෙන්න හැදුවේ. මොකද මං ගාව තියෙන හැම දෙයක්ම ඒ කියන්නේ මියුසික් වලට සම්බන්ධ හැම දෙයක්ම මම ඔයගොල්ලන්ට ෆ්‍රී ලබා දෙනවා. ඉතින් ඒ වගේ වැඩපිළිවෙලක් ඔන්න Whatapp ඩ්‍රම් කට්ටියත් මේක වටිනවා. ඩ්‍රම් ප්ලේ කරන කට්ටියත් මේක වටිනවා. විශේෂයෙන් වටින්නේ Whatapp වලට. ඉතින් මම සාම්පල් කිහිපයක් ඔයගොල්ලන්ට ලබා දෙනවා. ඔයගොල්ලන්ට කරන් තියෙන එක ලබා ගන්න පොඩි දෙයයි පැතුම් ක්‍රියේෂන් Facebook fan page එකට ගිහිල්ලා follow කරලා screenshot එකක් ගහලා මගේ WhatsApp number එක දාන්න. ඒකට message එකක් දාන්න. එතකොට මම ඔයගොල්ලන්ට ඒ ටෝන් නොමිලේ ලබා දෙනවා. ඉතින් ඒක තමයි කරන්න තියෙන්නේ. ඉතින් ඒ වගේම මේ තව දෙයක් ඔයගොල්ලන්ට කියන්න ඕන. ඉස්සෙල්ලා මේ YouTube channel එක තිබ්බේ ටෙක් පොඩ්ඩා කියලා. ඉතින් පස්සේ විවිධ දේවල් මම දාන්න ගත්තා YouTube channel එකට. ඉතින් එතකොට මට හිතුණා ටෙක් පොඩ්ඩා කියන එක නම ගැලපෙන්නේ නැහැ කියලා. ඉතින් ඊට පස්සේ තමයි පැතුම් ක්‍රියේෂන් කියලා YouTube channel එකේ නමයි Facebook එකයි වෙනස් කරේ. ඉතින් දිගටම රැඳී සිටින්න. ඔන්න ඔයගොල්ලන්ට ටෝන් ගන්න පුළුවන් විදිහ මම කිව්වා. ඉතින් මේ වීඩියෝ එක වැදගත් වෙනවා නම් ෂෙයා කරන්න අනිවාර්යයෙන්ම තව කෙනෙක්ට බලා ගන්න. ඉතින් ඒ වගේම අනිවාර්යයෙන්ම මගේ YouTube channel එක පැතුම් ක්‍රියේෂන් subscribe කරන්න අනිවාර්යයෙන්ම. ඉතින් තවත් දවසක ලස්සන වීඩියෝ එකකින් හමු වෙමු. හැමෝටම සුබ දවසක්.